සුබ දවසක් කියලා පිළිගන්නවා මගේ සොලියුට් channel එකට. මම අද ඔයගලන්ට අරන් එන්න හදන්නේ වෙබ් හොස්ටිං සම්බන්ධ වීඩියෝ එකක්. ඉස්සලාම මම කතා කරන්න බලාපොරොත්තු වෙන හොස්ටිං ප්ලෑන් වර්ග දෙකක්. කියන්නේ අඩුවට ගන්න පුළුවන්. ඉස්සලාම අපි බලමු මොකද්ද මේ දෙකෙන් හොඳම ප්ලෑන් එක කියලා. ඉස්සලාම බලමු හොස්ටිං ප්ලෑන් එක. හොස්ටිං ප්ලෑන් එකේ මෙතන කියලා තියෙන විදිහට මාස දෙකක් ෆ්‍රී හම්බෙනවලු. අපි ඒක ක්ලේම් කරලා බලමු. හැබැයි මේක ඒ කියන්නේ මේ සිංගල් වෙබ් හොස්ටිං වලට ඒක නෑ. ඒක තියෙන්නේ most popular වෙබ් හොස්ටිං එකට. ඉතින් අපි ඒක ඇඩ් ටු කාට් කරලා බලමු කොච්චර ගාණක් යනවද කියලා මේකට. මේ අවුරුදු මෙතන තියෙනවා 1 month එකේ ඉඳලා 12 months 24 months ඒ වගේම 24 months වැඩි කිරීම දෙක. ඒ කියන්නේ අවුරුදු 4ක්. මේ අවුරුදු 4 පැකේජ් එකට තමයි ඔයාලට 2 months free හම්බ වෙන්නේ. ඒක ගත්තොත් තමයි ඔයගලන්ට 2 months free plan එකට යන්න පුළුවන්. එතකොට අපි බලමු කොච්චර යනවද කියලා මේ plan එක ගත්තොත්. බලමු මෙතනට ගිහිල්ලා ක්‍රෙඩිට් කාඩ් එක බැලුවට පස්සේ ඔයාලට තේරෙනවා ඩොලර් 143ක් යනවා මේ plan එක ගන්න නම්. අපි මෙතන කූපන් කෝඩ් එක ගහලා බලමු. මෙයාගේ තමයි හොඳම අඩුවටම කූපන් කෝඩ් එක ගහුවට පස්සේ අඩුව වෙලාම එන්නේ. හරි. දැන් 129කට බැස්සා. ඒත් ඔයගලන්ට 129ක් කියන්නේ අපි බලමු කොච්චර යනවද කියලා. 129 අපි තර වශයෙන් බලමු. 129 කියන්නේ 43729ක් යනවා. ඔයාට ඒක ගන්නවා නම් අපි බලමු සාමාන්‍ය අවුරුද්දක ප්ලෑන් එක. හැබැයි ඒගොල්ලන්ට 2 months free හම්බෙන්නේ නැහැ. බලමු කොච්චර හම්බෙනවද කියලා එකකින්. ඉන්න ක්‍රෙඩිට් කාඩ් එක තියලා තියෙන්නේ 35යි 788යි. කූපන් එකත් ඇප්ලයි වුණාට පස්සේ ඩොලර් 32යි 729ක් තමයි ඒක වෙන්නේ. ඒ කියන්නේ ඩොලර් 732යි 789 කියන්නේ 11149ක්. හරිද? 11149ක් තමයි මේකට දැන් යන ගාණ. මේ දවස්වල යන ගාණ. දැන් අපි බලමු අනිත් ප්ලෑන් එකට ගිහිල්ලා. ඒ කියන්නේ namecheap ප්ලෑන් එකට ගිහිල්ලා බලමු. කොහොමද namecheap ලගේ ගණන් කොහොමද කියලා. මෙන්න මේ විදිහට බලමු. හොස්ටිං වලට ගියා. ඒකේ තියෙනවා ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. තියෙනවා මේ වගේ ප්ලෑන් මේකේ තියෙනවා share hosting කියලා ප්ලෑන් එකක්. මෙන්න මේ share hosting ප්ලෑන් එකට යන්න ඕනේ. ඒකේ බලා ගන්න පුළුවන් පැකේජ් තියෙනවා. ස්ටෙලා පැකේජ් එක 1 month ඩොලර් 1.758යි යන්නේ. ඊට පස්සේ ඒකේ ඩොමේන් නේම් එකක් හම්බ වෙනවා. වෙබ්සයිට් තුනක් හම්බ වෙනවා. 20GB SSD ඒ වගේ හම්බ වෙනවා. හැබැයි දෙවෙනි පැකේජ් එක බලමු. ඒකේ මාස 2.58 month ඩොලර්. ඒක තමයි ස්ටෙලා ප්ලස් කියන පැකේජ් එක. ඒක තමයි රෙකමන්ඩ් කරන්නේ. ඒකේ ඩොමේන් හම්බ වෙනවා. ඩොමේන් එකක් හම්බ වෙනවා. අන්ලිමිටඩ් වෙබ්සයිට් හම්බ වෙනවා. unlimited SSD unlimited domain ඒ වගේ ගොඩක් දේවල් ඔයාලට ගන්න පුළුවන්. ඊට පස්සේ තුන්වෙනි එක නම් සාමාන්‍යයෙන් ටිකක් ලොකු ගාණක් යනවා කලින් එකට වඩා. මේකට වඩා රෙකමන්ඩ් කරන මේ ප්ලෑන් එක මම ඉස්සෙල්ලා ප්ලස් ප්ලෑන් එක. අපි බලමු මේක කොහොමද ගන්න කියලා. මේක කියන්නේ වාසියද කියලා බලමු. ඔන්න අපි දැන් මෙතෙන්ට ආවා. ඊට පස්සේ දැන් ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙතන ඩොමේන් එකක් තියෙනවා නම් ඔයාට existing domain name කියලා දෙන්න පුළුවන්. දීලා මෙතනින් ඔය account එක හදාගෙන තියෙන්න ඕනේ. sign in මගේ account එක තියෙන හින්දා මම මෙතනින් sign in දෙනවා. හරි sign in වුණා. ස්ටෙලා පැකේජ් එක තියෙන්නේ. ඊට පස්සේ next ගියාට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් වෙනවා third party domain එක add කරන්න කියලා කියනවා.
පස්සේ මගේ ඩොමේන් එක මම ඇඩ් කරගන්නවා මේ විදිහට ඇඩ් කරාට පස්සේ ටිකක් කාලයක් ගියාට පස්සේ මෙතනින් පෙන්නනවා එක හරි ඔහොම ටිකක් කාලයක් කරකිනවා ඊට පස්සේ ඒක හොයාගත්තට පස්සේ කනෙක්ට් කරන්න තියෙන්නේ ඊට පස්සේ කනෙක්ටඩ් කියලා වැටෙනවා ඊට පස්සේ ඇඩ් ටු කාර්ට් කරන්න තියෙන්නේ ඇඩ් ටු කාර්ට් කරාට පස්සේ දැන්ටමත් අර හොස්ටින්ජ් ප්ලෑන් එකට වඩා ඩෝල් දෙකක් අඩුවෙන් තමයි මේක මිලි ප්ලෑන් එක තියෙන්නේ 32යි ඊට වඩා අඩුයි කියන්නේ 30යි හැබැයි මම මෙතනින් වාට පොඩි දෙයක් කරලා තියෙන්නේ ඒ තමයි කෝඩ් මේ කූපන් කෝඩ් එක ඇඩ් කරලා තියෙන්නේ ඒ කූපන් කෝඩ් එක තමයි honey ඔයා ගහන්න ඕන ප්‍රොමෝ කෝඩ් එක HONEY honey මේ honey කියන කෝඩ් මේක ගැහුවට පස්සේ ඔයාට අඩු වෙනවා 27යි 86ට අඩු වෙනවා 86යි 27යි 86යි බලමු ගහලා 27යි 86යි ඒ කියන්නේ 9444යි ඉතින් මම රෙකමන්ඩ් කරනවා මේක හොඳයි කියලා ඉස්සෙල්ලා එකට වඩා ඉස්සෙල්ලා එක ගණන් ටිකක් වැඩි 11000 ගණක් වුණා මේකේ 9444යි ඉතින් ඔයාට මේ කූපන් කෝඩ් එක ගහලා ඔයාට ඒක ගන්න පුළුවන් කිසිම ඉෂුව එකක් නෑ ඊට පස්සේ මෙතනින් කන්ෆර්ම් ඕඩර් එක දුන්නාට පස්සේ ඔයාට එනවා ක්‍රෙඩිට් කාඩ් ඩීටේල්ස් ටික දෙන්න දීලා ඒක ගන්න පුළුවන් ඉතින් මම හිතනවා ඔයාට මේ වීඩියෝ හොඳ වීඩියෝ එකක් වෙන්න ඇති කියලා හොස්ටින්ජ් ප්ලෑන් එක ගන්න ඉන්න කට්ටියට සහ අලුතෙන් වෙබ්සයිට් එකක් ඕපන් කරන්න ඉන්න අයට මේ ගොඩක් වැදගත් වෙයි කියලා හිතනවා ඉතින් මාව තාමත් සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් පහළ තියෙන සබ්ස්ක්‍රයිබ් බටන් එක ඔබලා සබ්ස්ක්‍රයිබ් කරලා ඉන්න මේ වගේ තවත් වීඩියෝ එකක් මම අරගෙන එනකම් ඔබට සුබ දවසක්